T නෙවෙයි, CSR. හරි, CSR. CSR. CAR ගහලා තියෙන්නේ. ස්තන. මේකේ අකුරු වැරදෙනවා බං. A N T H E. ඔව් මේ C S R P A N T H නේ වදින්න ඕන, H එක වැදිලා නෑ. H E R. ඉන්නවනේ. පැන්තර් මාක් එකක් දාගෙන ඉන්නවා. හරි, ඉන්නවා ඉන්නවා ඉන්නවා. ඔය සබ්ස්ක්‍රයිබර්ස්ලා කීයද? අම්මට සිරි වාසි. අපිට කොල්ලගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 700 ගහන්න පුළුවන් ආ. අපේ එක. හරිද? අපේ මොකද්ද බං ඒ වුනේ? අපේ එක. ඇයි? හරි හරි හරි. CSR Panther මේ උඹ වටවලෙක් කියලා දාන්න. වටවලය වටවලය කියලා දාන්න සෙට් එක මේ. ඔකට මල වයින්න වටවලය කිව්වොත්. වටවලය කියලා දාන්න. වටවලය කියලා දාන්න, වටවලය කියලා දාන්න. CSR Panther රා නම. මයික් ඔෆ් කරලා මොනා කරන්නේ ඔය? අනේ මන්දා. ඔය CSR Panther. CSR Panther streaming කියලා ඉන්නේ. CSR Panther කියලා ගහුවන් එනවා. වටවලේ වටවලේ කියලා දාන් සෙට් එකම. ඔකට වටවලේ කියද්දි මල පනිනවා බං. පොඩ්ඩක් අවුස්සලා ගමු. සෙට් එකම වටවලේ වටවලේ කියලා දාන්න. මැසේජ් පෙන්නන්නේ නෑ බං. ඔල මැසේජ් පෙන්නන්නේ නෑ. මැසේජ් පෙන්නන්නේ නෑ. වටවලේ කියලා දාන්න, වටවලේ කියලා දාන්න. 700 කරමු. සබ්ලා 700 කරමු යාගේ. සබ්ලා 700 කරමු. අද 700 ගාමු ඈ බෝස්. 700 ගාමු. 700 ගාමු. මැසේජ් එකක් දායන් කමෙන්ට් එකක් දායන් බෝස්. මගේ උන් ටික. සබ්ලා 700 වදිනවා කොල්ලගේ. ඒ කමෙන්ට් එකක් දායන් ගෝවන්. ඒ මොන කමෙන්ට් දාන උඹට පේන්නේ නැද්ද යකෝ වටවලේ කියලා? බග් වෙලාද බං? කමෙන්ට් පෙන්නන්නේ නෑ බෝයිස්. මොකද කරන්නේ? ඒක මොකක් වෙලාද? මුගේ කමෙන්ට් පෙන්නන්නේ නෑ මුන් ලයිව් එකෙන් කරා ඉඳන්නේ හරක් පැටියා වගේ. බලන් ඉන්න ලයිව් පාරක් දා ෂෙයාර් අඩෝ වාසි. සෙට් එක 700 ගාමු, 700 ගාමු. සබ්ලා 700 ගාමු. CSR Panther කියලා ගැහුවා සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්මා. 700 ගහන්න පුළුවන්. අපි 50 ගානක් ඉන්නවනේ 36ක් ඉන්නවා යන් ඔය කොල්ලෝනේ 36 මෙයා. ඔය බලන් ඉන්න 36 මෙන් ඉක්මනට එන්න. අපි පුළුවන් තරම් එයාගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ගහලා දෙමු. යනවා කියලා කියන්නේ. ඉක්මනට එන්න. බලන් ඉන්න අඩෝ වාසි. අපේ 30 ගානක් ඉන්නවා තව ලයිව් එකේ බලාගෙන එහෙම 30 ගානක් ඉන්නවා. CSR Panther කියලා ගැහුවා ආවා. වටවලේ වටවලේ කියලා දාන්න. කොල්ලට වටවලේ කියලා දාන්න සෙට් එක. 700 කරමු බොයිස් 700 කරමු. බලන් සෙට් එක වෙන්නේ. ඒ මැසේජ් එකක් දාම මැසේජ් පෙන්නන්නේ නෑනේ. හ්ම්. බොයිස්. ඉන්නකෝ. මේ ටීම් කෝඩ් නම මේ CSR Panther කියලා ගැහුවා කොල්ලෝ සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්ම සබ්ලා 700 ගමු අපි යාගේ. එන්නේ ඔය ලෝබන් වෙන්නේ වෙන්න කට්ටිය ඔක්කොම එන්නේ. අයියෝ උඩ කමෙන්ට් පේන්නේ නෑලු බං. ඔව් ඒක තමයි ඒකට කමෙන්ට් පේන්නේ නෑ. කමක් නෑ අපි සබ් කවුන්ට් එක පේන්න ඕනේ අපිට. අපි සබ්ස්ක්‍රයිබ් පාර දාලා දාමු. ගුණා කියනකෝ. උන් මොකද්ද කරන්න කියලා මේ කමෙන්ට් පේන්නේ නැති වෙලා. වාසි තව 10යි. 700 ගමු 700 ගමු. එන්න. 24 CSR Panther කියලා ගැහුවා මේ සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්මා. එන්න. ඔය ලෝබ් වෙන්නේ නැතුව කට්ටිය ඔක්කොම ඇවිල්ලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු යාව. වාසි. තව තව පොඩ්ඩයි ඕනේ. ඔය YT එකේ බලන ඉන්න සෙට් එකම ආව නම් හරි ආ. ඔය YT පැත්තේ බලන ඉන්න කොල්ලෝ සෙට් එකම එන්න. මේ අරුට සපෝට් එකක් දෙමු දෙමු දෙමු. එන්න. වාසි පාර සුපිරි. වදිනවා සබ්ලා ටික පට පට ගාලා. දැම්මා. අඩෝ ආදරේ අයියා. තව පොඩ්ඩයි. ඉක්මනට එන්න. මට නේ මට නේ. YT පැත්තේ බලන සෙට් එක වෙන්න. අඩෝ අන්සබ් කරන්න එපා කොල්ලෝ සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. මේ අඩෝ මේ මේ සමායල්ලා මේ චැට් එක බග් වුණා බං මගේ අතින් බොයිස් චැට් එක බග් වෙලා තියෙනවට දැන් චැට් එක බලන්න විදියක් නෑ හොඳේ. චැට් එක බැලුවම මුණ පපුවේ අමාරු වැදෙනවා. වෙලාවට බග් වුණේ. මං මේ උඹලා ලයික් 10 10ට කස්ටම් දෙන්නම් ඈ. නැත්තම් මට ඉන් කරලා ආයි දාන්න වෙනවා බං. අඩෝ ඊ සබ්ලා 697යි. ඌ දැන් දැක්කේ සබ්ලා ටික වැදිලා තියෙනවා. අඩෝ සුපිරියක් බං උඹලා මගේ උන් ටික අද 700 ගාමු ඈ. ඌ දන්නේ නෑ රේඩ් එක කියලා ඌ දන්නේ නෑ හරිද? ඌ හිතන්නේ ඌගේ ලයිව් එක රීච් කියලා සබ්ලා ටික වදිනවා කියලා. උඩ ඉතින් මැසේජ් බලන්න දෙයක් නෑනේ එහෙම ලද ඉන්නේ. හ්ම්. අනික මොබයිල් කොල්ලෙක්. ඔව් මොබයිල් කොල්ලෙක් මේ රීජන් ගන්න කොල්ලෙක් නේ සපෝට් එකක් දෙමු අපි. චැට් එක බග් වෙලා. ලයිව් එකක් දාගෙන ෂේප් එකේ රෑන්ක් එකක් ගහන කොල්ලෙක්. චැට් එක බග් වෙලා බොයිස්. අඩෝ වාසි බං මේ මේ කරේ. මොකක් හරි මොනවද කියලා බලන්න බෑනේ. මට කැන්සල් කරලා ආයි දාන්න වෙනවනේ. මං ආයි මේ ඔහොම පොඩ්ඩක් ඉන්න මං කියන්නේ. ආයි ඉතින් මේ උඹ ලව් කරපන් අපිට ආයි ඉන්න බෑ. ඕක වුණ ඕක සබ්ස්ක්‍රයිබ් පාරක් දාන් අපි කොල්ලෝ ටික ඉක්මනට. නැත්තම් චැට් පේන්නේ නෑනේ. මූ ආයි ලයිව් එකෙන් කරන්න යන්නේ මෝඩ හරකා. අර අපි කට්ටිය චැට් කරා වැඩි නුගේ චැට් එක බග් වුණා බං එකපාර කමෙන්ට් ටික විදිද්දි එහෙම සීන් එකක් වෙලා තියෙන්නේ. ඒ ඔහොම පොඩ්ඩක් ඉන්න මම මේ කැන්සල් කරලා දාන්න. නෑ උඩ ඉස්සෙල්ලා අයියෝ බං උඹලගේ වැඩ හින්දා බං. අරුගේ චැට් එක ට්‍රාන්ස්ලේට් වෙනවලු. මොකක් හරි චැට් එක මේ හැමෝම ලයික් පාරක් දා ෂෙයා පාරක් දාන්න පොඩ්ඩක්. මොකක් හරි දැන් ආයෙ මගුලක් වෙන දේවල්. ආ මට අරුගේ තව පොඩ්ඩෙන් වදිනවා හොඳේ. වටවල ධම්මි නේද වට. වටවලේ කියලා දා වටවලේ කියලා දා. හෙලෝ බලන් හිටිය ලයික් පාර සබ්ලා 80 අඩෝ මගේ උන් ටික වාසි බං අද නම් සුපිරියක් ඈ. වාසි සුපිරියක් කළා. CSR Panther කියලා ගැහුවා වටවලේ කියලා දාන සෙට් එකම. ගේමින් වටවලයා වට කවුද අනේ උඹේ සීයා වටවලයා සීයා වටවලයා පැංචාගේ මං නිකන් කල්පනා කරා පොඩ්ඩක් නම්. ඔල සීයා කවුද බං නම කිව්වේ? ඔව්. නම දැම්ම නැත්නම් ආතල් එකක් ගන්න. ඔව් බං. මේ රවුටර් එක ගියා පොඩි දන්නේ පොඩ්ඩක් දන්නේ නැද්ද ඔය? අර කවීෂ බං නම කිව්වේ. කවීෂ කියන්නේ කවුද? උන් නිකන් පැංචයි කියලා. බලයන් උඹ දන්න ලබ්බ තමයි උඹ දන්න ලබ්බ තමයි ඔන්ලි සනා සනා කියන්නේ කවුද? අනේ උඹලා මැසේජ් ට්‍රාන්ස්ලර් වෙනවා බං ඔය පේන්නේ නෑ උන් වල අනිත් නම් දානි උන් පේන්නේ නෑ. අඩෝ චැට් එක ඉදිනවා බං මේ වාසියක් නෑ මොකද වෙලා තියෙන්නේ? හෙලෝ පොඩ්ඩක් නම් බලන්න ආ YouTube එකට යන්න ඕනද මොකද්ද වෙලා තියෙන්නේ කියලා බලන්න. අයියෝ බං උඹලගේ වැඩ හින්දා බං බලපන්. මොකක් හරි චැට් එක මේ හැමෝම ලයික් පාරක් දාන්න ෂෙයා පාරක් දාන්න පොඩ්ඩක්. මොකක් හරි දැන් ආයෙ මගුලක් වෙන දේවල්. චැට් එකක් වුණා නේ. අටවල ධම්මි නේද වට. මට රේඩ් එකක් කියලා ඉතින් මට ඉතින් හෙලෝ බලන් හිටිය ලයික් පාර සබ්ලා 80 අඩෝ මගේ උන් ටික වාසි බං අද නම් සුපිරියක් ඈ. වාසි සුපිරියක් කරලා දෙමින් ගැම්මට වාසි ඈ. මගේ උන් ටික ගේමින් වටවලයා වට කවුද අනේ උඹේ සීයා වටවලයා සීයා යකෝ වටවලයා පැංචාගේ මං නිකන් කල්පනා කරා පොඩ්ඩක් නම් බලන්න. ඔව් ඊට. දැන් පින් එක පොඩ්ඩක් බොඳ වෙයි හොඳ ඔය රවුටර් මේ රවුටර් කේස් එකක් ගියා පොඩි දන්නේ නැද්ද? පොඩ්ඩක් දන්නේ නැද්ද ඔය? බං නම කිව්වේ. අඩෝ පැංච මගේ එක අඩෝ ඔක කොහොම මගේ එක වාසියක් ඈ සුපිරි ඈ. අඩෝ ගැම්මක් බං පැංචා උඹද අඩෝ මේ මැසේජ් බග් වුණා බං ඒ වෙලේ පොඩි වැඩක් කර කර ඉඳියේ..